සාදරයෙන් පිළිගන්නවා අද සියලුම දෙනා මගේ YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ units ගැන. මම මුලින්ම මේ ගැන කතා කරන්න හේතුවේ අපි පුරුද්දක් විදියට drawing එක පටන් ගන්නකොට units හදන්න ඕනේ දෙයක්. ඒකින්ද තමයි මම units ගැන කතා කරන්නේ. ඊට අමතරව තව limits ගැනත් කතා කරනවා. වැඩි කතා නැතුව එනම් අපි යමු වීඩියෝ එකට. මම හිතනවා ඔයගොල්ලෝ මේ වෙනකොටත් කලින් වීඩියෝ එක බලලා ඉවරලා AutoCAD software එක install කරලා ඇති කියලා. එහෙම නැති එක්කෙනෙක් ඉන්නවා නම් උඩ තියෙනවා මම link එක දාන්නම්. ඒකෙන් ගිහිල්ලා software එක install කරගන්න. software එක open කරගන්න ඔයගොල්ලෝ start menu එකට ගිහිල්ලා එතන තියෙනවා AutoCAD 2022 English කියලා folder එකක්. ඒක click කරන්න. ඒක click කරාට පස්සේ මෙන්න මේ icon එක click කරන්න. එතකොට ඔයගොල්ලන්ට මේක open කරගන්න පුළුවන්. ඒ වගේම desktop එකේ මෙන්න මේ විදිහේ icon එකක් තියෙරි. ඒක double click කරලත් ඔයගොල්ලන්ට software එක open කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයගොල්ලෝ search bar එකේ AutoCAD 2022 කියලා type කරලා එතනින් මේක open කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේක open කරගත්තම ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන්. අපි යන් new project වලට. new project වලට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මේකේ workspace එක බලා ගන්න පුළුවන්. අපි කලින් කතා වුණා වගේ දැන් මේකේ units හදන්නයි යන්නේ. units හදන්න ක්‍රම කීපයක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි application menu එකේ drawings වල තියෙනවා units කියලා. ඒකෙන් යන්න පුළුවන්. දෙවෙනි ක්‍රමයේ විදියට menu bar එකේ formats වල තියෙනවා. ගොඩක් දුරට ඔයගොල්ලන්ට menu bar එක බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒකට කරන්න තියෙන්නේ මෙන්න මේ icon එක click කරලා ඉවරලා show menu bar click කරන්න. දැන් ඔයගොල්ලන්ට menu bar එක බලා ගන්න පුළුවන්. ඒකේ formats වල තියෙනවා units කියලා. ඒක click කරලා ඔයගොල්ලෝ units හදා ගන්න පුළුවන්. තුන්වෙනි ක්‍රමය තමයි command panel එකේ units කියලා type කරන්න. type කරලා මෙන්න මේක click කරන්න. ඒක click කරාට පස්සේ units වලට යන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට මේ විදිහේ dialog box එකක් open වෙලා තියෙයි. මෙතෙන්දී ඔයගොල්ලන්ගේ මුලින්ම අහනවා length type එක. ඒකේ ඔයගොල්ලන්ට architectural, decimal, engineering, fractional සහ scientific ද කියලා තෝරන්න තියෙනවා. architecture සහ engineering යන්නේ අඩියංගල් වලින් measure වෙද්දී. decimal සහ fractional වලින් යන්නේ centimeters, millimeters, meters ඒ වගේ ඒවා. scientific වල වෙන්නේ e value එකේ. මම මේකේ decimal select කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා precision එක තෝරන්න කියලා. precision කියන්නේ ආසන්න දශම ස්ථාන කීයකට ඔයගොල්ලෝ මේක වටේනවද කියලා. ආසන්න දශම ස්ථාන 1කටද 2කටද 3කටද කියලා. තවත් තේරුම් ගන්න ඔයගොල්ලන්ට මේක කිව්වොත් මෙතනදී අහන්නේ කොච්චර දශම ස්ථානයකට මේ අපි දෙන value එක නිවැරදිද කියලා තෝරන්න දිනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා angle type එක select කරන්න. අපි මේක ගොඩක් වෙලාවට decimal degrees වල තමයි තියෙන්නේ. කලින් වගේම precision එක තියෙනවා. මෙතන clockwise කියන එකේ tick එක දුන්නොත් වෙන්නේ ඔයගොල්ලෝ ඔරලෝසුවේ කටු කරගෙන පැත්තට මනින මිනුම් ධන විදියට අනිත් පැත්තට මනින මිනුම් ඍණ විදියට ගන්නවා. මේකේ ටික එක අයින් කරොත් ඒකේ අනිත් පැත්ත වෙන්නේ. ඒ කියන්නේ ඔරලෝසුවේ කටු කරගෙන පැත්තට මනින මිනුම් ඍණ විදියටත් අනිත් පැත්තට මනින මිනුම් ධන විදියටත් ගන්නවා. ඊට පස්සේ මෙතන intersection scale එක අහනවා. මේකෙදි ඔයගොල්ලෝ length type එකේට හරියන ස්කේල් එක තමයි දෙන්න ඕනේ. දැන් සාමාන්‍යයෙන් ආකිටෙක්චරල් සහ ඉංජිනේරින් තෝරගත්තොත් ඔයගොල්ලෝ දෙන්න ඕනේ ඉංග්‍රීසි යුනිට් මෙතනට. ඒ කියන්නේ feet and inches වගේ ඒවා. ඔයගොල්ලෝ නැත්තම් decimal, fractional වගේ type එකක් තෝරගත්තොත් මෙතනට දෙන්න ඕනේ metric scale. ඒ කියන්නේ meters, millimeters වගේ ඒවා. තව ඔයගොල්ලන්ට කියන්න දෙයක් තමයි ඔයගොල්ලෝ මෙතන length type එක select කරද්දි ඒකට අදාළ sample output එක මෙතන මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ lightning කියනවා. ඒක නම් දැම්මම ඔයගොල්ලන්ට අවශ්‍ය වෙන්නේ. දැන් අපිට හදන්න තියෙන ඒවා ටික අපි හදලා ඉවරයි. දැන් ඕකේ කරන්න. හරි එහෙනම් දැන් මේ වෙනකොට අපේ workspace එකේ units හදලා ඉවරයි. දැන් අපි යමු limits හදන හැටි බලන්න. limits හදන්න ඔයගොල්ලන්ට මෙතන command panel එකේ limits කියලා type කරලා enter කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගෙන් අහනවා specify lower left corner කියලා. ඒ කියන්නේ අපි මේක කොලයක් විදියට ගත්තොත් වම් අත පැත්තේ යටම තියෙන කණ්ඩාංකය තමයි මේ අහන්නේ. මොකද මම ඔයගොල්ලන්ට පළවෙනි වීඩියෝ එකෙත් කිව්වා මේක ඇවිල්ලා කණ්ඩාංක තලයක් කියලා. ඉතින් මම මෙතනදී දෙනවා 0.0 කියලා. දීලා enter කරනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ අහනවා specify upper right corner කියලා. ඒ කියන්නේ උඩ දකුණු පැත්තේ උඩ තියෙන point එක අහන්නේ. මෙතන drawing එක අදින area එක මම දෙනවයි කියලා හිතනවා දිග 100ක් වෙච්ච සහ පළල 50ක් වෙච්ච area එකක්. ඒ හින්දා මම මෙතන 100.50 කියලා දානවා. ඔයගොල්ලන්ට වෙන අගයක් වුණත් මෙතන දාන්න පුළුවන්. කලින් වගේම 0.0 ඕනේ නැහැ. ඔයගොල්ලන්ට කැමති අගයක් දාන්න පුළුවන්. දාලා enter කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් එන්න පුළුවන්. දැන් අපි මේ කරාට කිසි වෙනසක් වුන්නේ නැහැ නේද? අපේ area එක අපි කොහොමද හොයාගන්නේ කියලා. ඒක කරන්නේ මෙන්න මේ විදියටයි.
ඔයගොල්ලන්ට පල්ලෙන් මෙන්න මේ විදිහේ 39ක අයිකන් එකක් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ අයිකන් එක පෙන්වන්නේ නැත්නම් මෙතන දකුණු අත පැත්ත කොනේ මේ ඉරි තුන ක්ලික් කරන්න. ඊට පස්සේ එතන තියෙනවා ස්නැප් මෝඩ් කියලා. ඒකේ ටික් එක දාන්න. ටික් එක දැම්මට පස්සේ ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන්. ඒකේ පල්ලෙහාට තියෙන ත්‍රිකෝණ ලකුණ ක්ලික් කරාට පස්සේ එතන තියෙනවා ස්නැප් සෙටින්ග්ස් කියලා. ඒක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහේ ඩයලොග් බොක්ස් එකක් ඕපන් වෙනවා. ඒකේ මෙතන තියෙනවා ඩිස්ප්ලේ ග්‍රිඩ් බියොන්ඩ් ලිමිට්ස් කියලා. ඒකේ ටික් එක වැටලා ඇත්තේ ඒ ටික් එක අයින් කරගන්න. අයින් කරලා ඕකේ කරන්න. දැන් ඔයගොල්ලන්ට පැහැදිලිව පේනවා අපි සිලෙක්ට් කරගත්ත ඒරියා එක. ගොඩාක් දුරට අපි ලිමිට්ස් පාවිච්චි කරන්නේ නැහැ. ඒ වුණාට මේක දැනන් ඉන්න එක වැදගත් වෙනවා. ඒකට හේතුව මේක ඇවිල්ලා අනන්තය දක්වා විවිධ ඛණ්ඩාංක තලයක්. ඒ හින්දා අපිට කිසිම සීමාවක් නැහැ. එතකොට අපිට දල අදහසක් ගන්න බෑ අපේ අඳින ඩ්‍රෝවිං එක කොච්චර විතර විශාලද කියලා. ඒ ගැටලුව විසඳ ගන්න අපි ලිමිට්ස් පාවිච්චි කරනවා. හරි එහෙනම් මං හිතනවා අද ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. ඔයගොල්ලෝ දෙයක් ඉගෙන ගත්තා නම් මේක ලයික් එකක් දාන්න, ප්‍රශ්න තියෙනවා කමෙන්ට් කරන්න, යාළුවන්ට අපේ මේක ෂෙයා කරන්න. ඊළඟට අපි ලයින් ටූල් වලින් හම්බ වෙමු.